හෙලෝ යාළුවනේ ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. අද අපිට තියෙනවා Asus එකක්. Asus X542 using ලැප් එක සෑහෙන කොමන් මේ ලංකාවේ. ඉතින් මේකේ මොකද්ද කන්ඩිෂන් එක කියලා බලමු. මේක මම බැලුවාම කස්ටමර් මට ගෙනත් දුන්නේ no power එකක් විදිහට. අපි බලමු කන්ඩිෂන් එක. චාර්ජර් එක මම ප්ලග් කරනවා. බලන්න පවර් සප්ලයි එකේ ඇම්පියර් එකක් ගන්නවා අතාරිනවා. මේකේ මට කියන්න පුළුවන් බෝඩ් එකේ කොහේ හරි ෂෝට් එකක් තියෙනවා. මේ චාර්ජින් IC එකෙන් තමයි මේ ෂෝට් එක මේ ෂෝට් එක නවත්තන්නේ චාර්ජින් IC එක. කියන්නේ බෝඩ් එක ගිනි අරගන්න හෝ යම් කිසි දෙයක් වෙන්න චාර්ජින් IC එකෙන් මේක නතර කරනවා. වෙන්නේ නැතුව තියෙන්නේ. මට සප්ලයි එකෙන් කියන්න පුළුවන් එච්චර රේටින් එක ගැන. ඉතුරු ටික අපි බෝඩ් එක ගලවලා බලන්න ඕනේ. ඊට කලින් අපි බලමු channel එක subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. laptop repairing වලට කැමති නම්, ඉගෙන ගන්න කැමති නම්, බලන් ඉන්න කැමති නම්, මොන වගේද කියලා බලන්න කැමති නම්, ඉගෙන ගන්න කැමති නම් අපේ class එකට join වෙන්න. class එක පටන් ගත්තා පෙරේදා. අද 26 අපි 24 පටන් ගත්තා. තාම බේසික් ඉලෙක්ට්‍රොනික් එක විතරයි අපි කරේ. හැමෝටම laptop repairing, motherboard parts identification විතරයි අපි කරේ. පළවෙනි දවසේ එක හැමෝටම දැම්මා ඒක මම. අපේ අනිත් එක අපි course එක කරන කට්ටිය විතරයි ෂෙයා කරන්නේ. අපි course එකේදී අපි live case studies සෑහෙන කරනවා. සෙක්ෂන් එකක් ගැනම අපි කතා කරනවා. ගැඹුරට කතා කරනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් join වෙන්න. join වෙන්න ඕන නම් WhatsApp හරහා join වෙන්න. message එකක් දාන්න. මට හිතෙන්නේ මේ ලැප් එක ඇරලම නැද්ද මන් දන්නේ. හොඳට නිකන් සීල් පිට තියෙන ටක් ටක් ගාලා ලොප්පන්න. මේ කාලේ සෑහෙන අමාරුයි හදපු නැති ලැප් එකක් හොයාගන්න. විශේෂයෙන් මට එන්නේ අම්බෝ. මට එන්නේ ගොඩාක් හදලා ඒ වගේ ඒවා. ඉතින් ඒ වගේ දේවල් හදන්න තියෙන chance එක ගොඩක් අඩුයි. අම්බෝ. මේකේ hingesුත් මට පේන්නේ අවුල්. හේතුව තමයි මේක දැන් අපි මම මේක ගලවලා චෙක් කරද්දි කිසි අවුලක් නැතුව තිබ්බා. යන ටික ගැලෙව්වට පස්සේ තමයි ඉතුරු ටික පේන්නේ. මොකද මේ මදර්බෝඩ් එකේ බෝඩ් එකේ පිටිපස්සෙන් අපි යන දාලානේ තියෙන්නේ. ඉතින් ඒ යන ටික මේක ගලවලම නෑ. මේක අන්ටච් ලැප් එකක්. ඉතින් ඒ යන දෙක ගැලවුණාට පස්සේ untouched. ඉතින් මේ ලැප් එක හදන්න තියෙන chance එක ඉතාම වැඩි. මේ දැන් මම සේල්ස් කරවන්නේ. ඒ කියන්නේ මේ කස්ටමර් මේක සල්ලි දීලා අරගෙන මට මුලින්ම ආවා. මේක ගන්න දෙපාද කියලා මම පවර් සප්ලයි එකට ගහලා මම කිව්වා මේක අවුලක් නෑ, මේක හදාගන්න පුළුවන් කේස් එකක් තියෙන්නේ කියලා. ඉතින් ඒ අපි රීඩින් වලින් කොහොමද ඒවා කියන්නේ? ඒවා ක්ලාස් එකේදී ගැඹුරට කතා වෙනවා. පවර් සප්ලයි රීඩින් එකකදී ලැප් එක කොච්චර දුරක් ඔන් වෙලා තියෙනවද? ඒ ටික බලා ඉගෙන ගන්න පුළුවන්. හරි, මේ බලන්න මේ ෆෑන් එක සෑහෙන දුවිල්ල බැඳලා තියෙනවා. සෑහෙන දුවිල්ල බැඳලා තියෙනවා. ඉතින් අපි මේක සර්විස් එකකුත් අනිවාර්යයෙන්ම දාන්න වෙනවා. හැබැයි මේකේ hinges කැඩිලා තියෙන්නේ. ඒකට නම් කරන්න දෙයක් නැහැ. ඒක අපි හදන්න වෙනවා කස්ටමර්ට කතා කරලා. සමහර විට අරයන්ෙන් ෆිට නොත් ඉතින් ෂේප් චුට්ට කාලයක් දුවා ගන්න පුළුවන් තා. අපි බලමු මේක හයි කරලා හැම වුණොත් ඒක හදන්නත් ඕනේ මට. ඉතින් මේ ලැප් එක දැක්කම කියන්න ඕනේ අනිවාර්යෙන් ලැප් එකක් ගන්න නම් අනිවාර්යෙන් සර්විස් කරගන්න. විනාඩියක් ඉන්න මට කෝල් එකක් එනවා. හරි.
මේක ලැප් එකේ හින්ජස් හොඳටම කැඩිලා මේ දෙපැත්තම කැඩිලා මේ. ඉතින් අර තනියනෙන් තමයි මේක තිබිලා තියෙන්නේ. කොහොම මේක දිරලා ගිහිල්ලා මොකක් හරි වෙලා ඉතින් බලමු කස්ටමර්ත් එක්ක කතා කරලා මේක හදන්න දෙපාද කියලා. මේ බලන්න එනේ ගලවනකොට මේක පහත් වෙනවා ඉන්ච් එක. ඒ ප්‍රශ්නයක් නෑ හදාගන්න පුළුවන් කිසි අවුලක් නෑ. කිසි ගැටලුවක් නෑ. මේ බලන්න මේවා අවුලලා තියෙන්නේ. ඕම අපි බෝඩ් එක රිපෙයාර් කරොත් අපිට ඉතුරු ටික කිසි ප්‍රශ්නයක් නැහැ. Wi-Fi කාඩ් එක මෙතන තියෙනවා. ටක් මම කැමරා එක මේ පැත්තට ඇන්ගල් කරන්න. එතකොට මෙහෙට දාන්න බෑ මොකද මයික්‍රොස්කෝප් එක තියෙන නිසා. මේ රිබන් එක ගලවනවා. විනාඩියක් දෙන්න තව කෝල් එකක් ගන්න. වීඩියෝ එක දවල් කරනකොට චුට්ටක් ඉතින් චුටි බාධක එනවා. කොහොම හරි කරමුනේ. අම්බෝ බැටරිය තදයි. මෙතනත් එක ගැනයක් තියෙනවා බැටරි එකේ. මේකත් ගලවන්න ඕනේ. ලැප් එකේ එළියට ගන්න. ඔය පැත්තක තියෙන ඇනත් ගලවන්න ඕනේ මේක එළියට ගන්න. එහෙම තමයි Asus හදලා තියෙන්නේ. ඊට පස්සේ hard disk එක ගන්න ඕනේ. ගලවලම නැති හින්දා හයියයි. අලවලා තියෙන්නේ. අලවලා නෙවෙයි ඇලවිලා තියෙන්නේ. මේ රබර් එක ඇලවිලා තියෙන්නේ. හරි. මෙතන නෑත් තියෙනවා හීට් සින්ක් එකේ. මෙතන නෑත් තියෙනවා. මෙතන නෑත් තියෙනවා. හැබැයි මේ නේ නිකන් ගලවලා වගේ උනට අනියවා. ගලවන්න බෑනේ ඉතින් සීල් එක තිබ්බ ඉඳ නේද? බෝඩ් එක එළියට ආවා අපි ෆෑන් එක ගලවගමු. ෆෑන් එක උඩට තදයි වගේ ඒ හින්දා මම වයර් වලට ස්ට්‍රෙස් එක දාන්න නැතුව ක්ලිප් එකකින් අල්ලනවා. ඉස්සරේ දාලා දෙපැත්ත වන යනවා. ඔත ෆෑන් එකේ වයර් කැඩුණොත් ඊට පස්සේ මේ බලන්න ෆෑන් එක මේ සුද්දක් දාලා ගන්න වෙනවා. ඊට පස්සේ ඩිස්ප්ලේ කනෙක්ට් එක මෙතන LVDS කනෙක්ට් එක ඒකත් ගලවලා අපි බෝඩ් එක විතරක් අතට ගමු. මොකද බෝඩ් එක මුලින් පටන් ගන්නවා. මේ ඩිස්ප්ලේ එක දෙකට ගැලවෙලා කවන්නේ. හරි. ඒවා අපි හදාගමු. ඒවා හදාගන්න පුළුවන්. අපි බෝඩ් එක තමයි අපිට ගොඩ දාගන්න ඕනේ. හරිද? බෝඩ් එක ගොඩ දාගත්ත කියන්නේ ඊට පස්සේ අපිට මගේ බ්‍රෂ් එකක් නැහැ. චූටි බ්‍රෂ් එකෙන් පීදා ගමු. ඩස්ට් එක පීදානකොට ඩස්ට්බින් එක ඇතුළට තාලා තමයි කුණු ටික යවන්න. උඩ පැත්තේ විතරයි දූවිලි තියෙන්නේ. යට පැත්තේ චුට්ටක්වත් දූවිලි නැහැ. ඔය ඇති. මම කල්පනා කරේ මගේ කොහෙද කියලා මගේ බ්‍රෂ් එක. හරි. අපි බලමු බෝඩ් එකේ කන්ඩිෂන් එක කොහොමද කියලා. යම් මයික්‍රොස්කෝප් එක. මයික්‍රොස්කෝප් එක ස්ටක් වෙලා.
හරි අපි දැන් බලමු මේකේ ඉම්පිඩන්ස් කොහොමද කියලා. මයික්‍රොස්කෝප් එක ඉර වුණා ඉතින්. ඊට පස්සේ පොඩි ටිකක් කරා ඒ ටික රෙකෝඩ් කළා. හරි කමන්න අපි බලමු ඉම්පිඩන්ස් කොහොමද කියලා මේකේ. අපිට මේ 19 වෝල්ට් පවර් රේල් එකේ ඉම්පිඩන්ස් බලන්න පුළුවන්. මෙන්න මේ කරන්ට් සෙන්සිං රෙසිස්ටර් එක. ඔක මම කලින් කියලා දීලා තියෙනවා. ඉතින් මෙතන ඩෙඩ් ෂෝට් එකක් තියෙනවා. ඕම් බිඳුවයි. ඒ කියන්නේ අපේ මොකක් හරි කම්පෝනන්ට් එකක් ෂෝට් වෙලා තියෙනවා ග්‍රවුන්ඩ් එකත් එක්ක. ඉතින් ඒක හින්දා අපේ සර්කිට් එක වටේ කරන්ට් එක ගිහලා යන්නේ නැතුව ඒ කෙටි මාර්ගයෙන් ග්‍රවුන්ඩ් වෙනවා. ඒ නිසා අපිට ෂෝට් එකක් බෝඩ් එක වැඩ කරන්නේ නැහැ. මම දැන් මෙතනට ඉන්ජෙක්ට් කරනවා වෝල්ට් 2.2ක් විතර. වැඩේ කියන්නේ මම මේක මේ රිකෝඩින් එක කරා රෙකෝඩ් වෙලා නැහැ. ඉතින් මම දන්නවා මේකේ තැන කොතනද කියලා. අපි එතෙන්ටම ඩිරෙක්ට් යමු. මම ඉන්ජෙක්ට් කරාම බලන්න වෝල්ටේජ් එක ඩ්‍රොප් වුණා. ඇම්පියර් මම ලිමිට් කරලා තියෙන්නේ 3.78කට. එතකොට මගේ මෙන්න මෙතන හීට් වෙනවා. මෙන්න මෙතන පොඩි හීට් එකක් ආවා. ඒක පොඩි වෙනවා. අපි මේක ලොකු වෙනවා. මේක ඇම්පියර් ෆුල් ඇරියාම චුට්ටක් තිනර දානවා. එතකොට පැහැදිලිව බලා ගන්න පුළුවන් මෙතන ඒ තිනර් අවට තිනර් හින්දා පේනවා වාෂ්ප වෙනවා. මෙන්න මේ කැපැසිටි එක මේකෙන් කියන්නේ මේක ෂෝට් කියන එක. මෙන්න මේ කැපැසිටි එක ෂෝට් එක නේද? මේ කැපැසිටි බලන්න. ඒකට එන්න දැම්මම මේකෙන් ටක් ගාලා තිනර් ටික වාෂ්ප වෙනවා. හරි. ඉතින් මේ කැපැසිටි එක ෂෝට්. මම මේ කැපැසිටි එක රිමූව් කරනවා බවුත් එකෙන්. ඊය පොඩ්ඩක් තියන්න ඕනේ. අම්මලින්ද තිබ්බේ නෑ. දැන් ගැලවේ. බවුත් එකත් මේ සවුත් වෙලා තියෙන දැන් බලන්න බිට් එකේ හැඩේ. හරි අපි කැපැසිටි එක රිමූව් කරගත්තා. දැන් අපි බලමු මල්ටිමීටර් එකේ ෂෝට් එක තියෙනවද කියලා. සාමාන්‍යයෙන් මේ රේල් එකේ ඉම්පිඩන්ස් 400ක් වගේ තියෙනවා. දැන් බලමු අපි කරන්ට් සෙන්සිං රෙසිස්ටර් එකට චුට්ට zoom out කරමු. එතකොට පැහැදිලිව බලන්න. කරන්ට් සෙන්සිං රෙසිස්ටර් එක මෙතන තියෙනවා. දැන් බලුවාම 455ක් තියෙනවා මං කිව්ව ගාන. හරි. එතකොට දැන් මේ බෝඩ් එක අනිවාර්යෙන් පවර් දුන්න ගමන්ම බෝඩ් එක ඔන් වෙනවා. ඔන් වෙන්න ඕනේ. අපි බලමු. මගේ මේ මයික්‍රොස්කෝප් එක එලවෙනකොට චුට්ටක් ඩාම් වෙලා ඩූම් වෙනවා. ඉතින් හරි බලමු. මම දැන් පවර් දෙනවා. දුන්නාට පස්සේ අපිට අර වගේ ගැසි නැතුව හොඳ ඇම්පියර් එකක් අපිට රීඩ් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඔන්න බෝඩ් එක ඔන්න. ඉතින් මේ බෝඩ් එකේ හොඳට ඇම්පියර් ෆ්ලක්චුවේට් වෙනවා. උඩ පහළ යනවා. කිසිම ගැටලුවක් නැහැ. මේක RAM එකත් අනිවාර්යෙන්ම ඕකේ වෙන්න ඕනේ. ඉතින් අපේ ඩිස්ප්ලේ එක ගමු. මේකේ ඩිස්ප්ලේ එක වෙන් වෙලා තියෙන්නේ. ඒඳ අපිට පුළුවන් පොඩ්ඩක් ඉන්න කස්ටමර් කෙනෙක් කෙනා මට වෙන්නේ පොඩ්ඩක් වෙලා ඉඳී ෂොප් එකේ බලමු. සමාවෙන්න යාළුවනේ දවල්ට එනකොට පොඩි මේ අපේ වීඩියෝ එකට බාධා එනවා කස්ටමර්ස්ලාගෙන්. ඉතින් අනේ මම මේ කස්ටමර්ත් එක්ක කතා කරන අතරේ මම මේක කරලා චෙක් කරා ලැප් එක ඔන් වෙනවා. අරක විතරයි ප්‍රශ්නේ තිබ්බේ. එතකොට මගේ මේ වයර් එකත් පොඩ්ඩක් කවුල් මෙන්න මෙහෙම කරනවා තමයි වැඩ කරන්නේ. වයර් එකක් ගන්න. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මොනවා හරි මේ වීඩියෝ එක ඉගෙන ගන්න ඇති කියලා. මේක ඇත්තටම සුළුම ෆික්ස් එකක්. මේක ඔෆ් පොඩ්ඩක් චූටි වෙලාවක් තියන්න ඕනේ මේක ඔටෝ ඔන් වෙන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේක චූටි ෆික්ස් එකක්.
ඉතින් ඇත්තම ලැප්ටොප් රිපෙයාරින් කියන්නේ මේ වගේ දේවල් නෙමෙයි එන්නේ. ගම නාගන්න ආගන්න ඒවා තියෙනවා. ඉතින් මේක සුළු ෆික්ස් ය. ඉතින් ඔයගොල්ලෝ ලැප්ටොප් රිපෙයාර් ඉගෙන ගන්න කැමති නම් අපේ කෝස් එකට ජොයින් වෙන්න. දැන්නවත් පරක්කු නැහැ. මේ සතිය ඇතුළත ජොයින් වෙන්න තල්ල ගන්න පුළුවන්. ලැප්ටොප් ගන්න. මේ සතිය ඇතුළත ජොයින් වුණොත් ඔයගොල්ලන්ට වැඩේ අල්ල ගන්න පුළුවන්. නැත්නම් ඊට පස්සේ පොඩ්ඩක් පහ වුණොත් ඔයගොල්ලන්ට අමාරු වෙනවා. ඒ හින්දා අපි ආයි මාස 6කින් 7කටවත් ලැබ් කෝස් එකක් පටන් ගන්නෙ නැහැ. මොකද අපේ කෝස් එකේ ඉන්නේ දැනට 7 දෙනෙක් වගේ. මම සාමාන්‍යයෙන් 10 දෙනෙක් එකතු වෙනකන් ඉඳලා තමයි කරන්නේ. බලමු කොහොමද වෙන්නේ කියලා. එහෙනම් අදට වීඩියෝ එක නවතින්නම්. අලුත් වීඩියෝ එකදී හම්බෙමු. බයි. පොඩ සංකීර්ණ වීඩියෝ එකක් අරන් එන්න මේ වගේ වරන් වල වැඩක් නැහැ. ක්ලාස් එක ගැන කියන්නත් එක්ක තමයි මම මේ වීඩියෝ එක කරේ. මේක ඉන්ඩස්ට්‍රි පොඩ්ඩක් හදලා කස්ටමර් දීලා මම මේක සර්විස් එක කරන්න ඕනේ. අනිවාර්යෙන් සර්විස් කරන්න ඕනේ. කළා මම මේකේ වියදම ගන්නවා. එහෙනම් අදට වීඩියෝ එක නවතින්නම්. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.